සුබදසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එක ටිකක් special video එකක්. මම අද කතා කරනවා special video tool එකක් ගැන. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට screen recording එකක් කරගන්න ගියොත් ඒ වගේම video එකක් cut කරගන්න ගියොත් සහ video එකක් quality drop නොවි compress කරගන්න ඒ වගේම video format එකක් තවත් format එකකට convert කරන්න. ඉතින් මේ වැඩ කන්දරාවක් ගත්තොත් ඔයාට මේ වැඩවලට අදාළ වෙනම softwares පාවිච්චි කරන්න වෙනවා. ඉතින් අද මම කතා කරන්නේ මේ හැම වැඩක්ම එකම තැනකින් කරගන්න පුළුවන් all in one video toolkit එකක් ගැන. ඉතින් මේ video toolkit එකේ නම තමයි Joyoshare VidiKit කියන්නේ. ඉතින් මේක ඔයාලට ගොඩක් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් CREATIVEARTLK මේ වීඩියෝ එක ඔයාලා refer කරොත් ඒ වගේම තමයි ඔයාලට හිතුනොත් මේ වීඩියෝ එකෙන් පස්සේ මේ software එක මිලදී ගන්න ඕනේ කියලා ඔයාලට පුළුවන් CREATIVEARTLK 20 කියන promotion code එක නැත්නම් discount code එක use කරලා මේ software එකට 120ක discount එකක් ගන්න. ඉතින් අපි ඉක්මනින්ම වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මේ software එක හොඳයිද මම මේ කියන තරම් වැඩ කරන්න පුළුවන්ද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ Mama SG Fernandez. Joyoshare VidiKit tool එකේ download link එක මම description area එකේ දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒක follow කරන්න. ඒ වගේම promo code එක use කරන්නත් පුළුවන්. CREATIVEARTLK 20 කියන promo code එක. එතකොට 120ක discount එකක් ගන්න පුළුවන්. right software එක මේ විදිහට බලා ගන්න පුළුවන් installation එකකින් පස්සේ මම මේක click කරනවා. software එක launch කරාට පස්සේ මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ගොඩක් සරල simple interface එකක් තමයි තියෙන්නේ අනිත් softwares එක compare කරද්දී. ඉතින් Joyoshare VidiKit tool එකේ ප්‍රධාන වශයෙන්ම අපිට tabs 4ක් බලා ගන්න පුළුවන්. ඒ tabs එකකින් එක select කරාම ඔයාලට පේනවා ඇති ඒ tabs වලට අදාළ option මෙන්න මේ section එකේ පෙන්නනවා. ඉතින් මේ හැම section එකකම තියෙන හැම option එකක් ගැන මම කතා කරන්නේ නැහැ. අපිට වැදගත් වෙන options ටිකක් විතරක් මම මෙතන highlight කරන්න. right මම මුලින්ම කතා කරන්නම් convert tab එක ගැන. convert tab එකේ ඔයාලට බලා ගන්න පුළුවන් video converter, video cutter, ඒ වගේම video joiner, ඒ වගේම video compressor කියලා options 4ක් තියෙනවා. මෙතනින් ප්‍රධානම option දෙකක් ගැන මම කතා කරන්නම් video converter සහ video compressor ගැන. ඉතින් video converter එක select කරාට පස්සේ ඔයාට මේ විදිහේ interface එකක් එනවා. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් plus icon එක select කරලා ඔයාට පුළුවන් මේකට file add කරගන්න. නැත්නම් ඔයාට පුළුවන් drag and drop system එකට මේ විදිහට file add කරගන්න. ඒ වගේම මෙතන දෙවෙනි option එකකින් පුළුවන් ඔයාට සම්පූර්ණ DVD එකක් ඔයාලා normally බලන format එකකට ඉතාමත් සරලව convert කරගන්න. ඊට පස්සේ මේ window එකේ පහතින් තියෙනවා ඔයාට පේනවා ඇති format කියලා option එකක්. මෙතන ඔයාට පුළුවන් කැමති format එකක් තෝරන්න. ඊට පස්සේ මෙතන පේනවා ඇති web video කියලා option එකක්. මෙතන අපිට පුළුවන් social media platform වලට හරියන විදියට වෙනම convert කරගන්නත්. ඒ වගේම ඔයාට මෙතනින් පුළුවන් quality එක decide කරන්න. ඉතින් මේ විදිහට ඔයාට ඕන option select කරලා ඔයාට කරන්න තියෙන මෙතන convert කියන button එක press කරලා ගොඩක් සරලව අපේ වීඩියෝ එකක් වෙන format එකකට convert කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කරන්නේ video cutter option එක ගැන. මම මේක select කරනවා. මේකෙන් අපිට පුළුවන් ඉතාමත් සරලව අපේ clips cut කරගන්න. ඉතින් මම මේ විදිහට clip එකක් drag and drop කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක play වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ point එක ඔයාලට කැමති තැනකට drag කරන්න. ඒ විදිහට ඔයාලට පුළුවන් කැමති තැනක් වෙනම cut කරගන්න. ඒ වගේම අපි හිතමු මේ clip එකේම අපිට තව cuts ඕන. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන plus mark එක select කරන්න. plus mark එක select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අලුතෙන් queue එකක් add වෙනවා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඒකෙත් ඔයාලට කැමති part එක මෙන්න මේ විදිහට selection එකක් දාගන්න. ඒ වගේම ඔයාලට මේකේ format එක තෝරන්න පුළුවන් මෙන්න මේ section එක select කරලා ඔයාලට පුළුවන් කැමති format එකක් තෝරන්න. ඒ වගේම මේකේ quality එක decide කරන්නත් පුළුවන් high ද නැත්නම් small size ද කියන එක. ඊට පස්සේ මේ විදිහට settings හදලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන start button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති video joiner කියන feature එක. මේකෙන් අපිට පුළුවන් video clips කිහිපයක් merge කරගන්න. ඒ කියන්නේ video clips කිහිපයක් එකතු කරලා තනි video file එකක් විදිහට අපිට save කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කරන්නේ video compressor option එක ගැන. මෙතනින් අපිට පුළුවන් අපේ වීඩියෝ එකක ෆයිල් සයිස් එක reduce කරගන්න වීඩියෝ එකේ quality එක drop නොවි. මම මේ option එක select කරනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ plus icon එක select කරන්න පුළුවන්. නැත්නම් වීඩියෝ clip එකක් drag and drop කරන්න පුළුවන්. clip එක import වුණාට පස්සේ මෙන්න මේ section එකේ පෙන්නන්නේ අපේ වීඩියෝ එකේ original capacity එක. ඒ වගේම මෙන්න මේ section එකේ පෙන්නන්නේ අපේ reduce කරාට පස්සේ අපිට ලැබෙන capacity එක. ඉතින් ඔයාලට මේ file එක reduce කරගන්න තියෙන්නේ මෙතන compress කියන option එක select කරන්න. select කරාට පස්සේ මේ විදිහේ level එකක් සහිත window එකක් එනවා. මේකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ ෆයිල් සයිස් එක කොච්චර drop කරන්න ඕනද කියන එක තීරණය කරන්න. මම මෙතනින් 150ක් විතර drop කරනවා මෙන්න මේ ගාන වගේ.
right ඊට පස්සේ මම මේ වින්ඩෝ එක ඕකේ කරනවා එතකොට ඔයාලට පේනවා ඇති අපේ GB 15 ෆයිල් එක සම්පූර්ණයෙන්ම GB 7ක් වෙනකන් drop කරගන්න පුළුවන්. ඉතින් මම මේක experience කරලා බැලුවා. quality එක ගොඩක් drop වෙන්නේ නැහැ. 150ක් විතර අඩු කරන්න එපා. සාමාන්‍යයෙන් 130ක් විතර අපිට අඩු කරලා ගොඩක් හොඳ overall quality තියෙන ෆයිල් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ කලින් වගේම මෙතන ඔයාලට පුළුවන් output location එක තෝරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන compress කියන option එක select කරලා පුළුවන් මේ වීඩියෝ එක compress කරගන්න. ඊට පස්සේ මම එනවා Joyoshare VidiKit tool එකේ මෙතන record කියන tab එකට. record එකේ ප්‍රධාන වශයෙන්ම categories දෙකක් තියෙනවා. screen recorder ඒ වගේම audio recorder කියන එක. ඉතින් audio අපිට record කරගන්න ඕන නම් podcast එකක් වගේ අපිට පුළුවන් මේ option එක use කරන්න. ඒ වගේම අපිට screen recording tutorials වගේ record කරන්න ඕන නම් මෙන්න මේ option එක select කරන්න පුළුවන්. මම screen recording option එක select කරනවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ tool bar එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට පුළුවන් screen එක කොයි විදිහටද capture වෙන්න ඕනේ කියන එක select කරන්න. full screen capture වෙන්න ඕනද නැත්නම් අපිට specific part එකක් capture වෙන්න ඕනද මේ විදිහට select කරන්න පුළුවන්. මම full screen තෝරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකකින් බලා ගන්න පුළුවන් system audio record වෙන්න ඕනද නැද්ද කියන එක ඔයාලට මෙතනින් enable disable කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ microphone එක enable disable කරන්න පුළුවන්. ඒ වගේම microphone level එක ඔයාලට මෙතනින් control කරන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රධාන වශයෙන්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන record button එක press කරන්න. ඒ වගේම තමයි මෙතන settings icon එක press කරාට පස්සේ ඔයාලට මේ විදිහේ settings ගොඩක් එනවා. මෙතනින් අපිට පුළුවන් අපේ file එක කොහෙටද save වෙන්න ඕන, file format එක මොකක්ද, ඒ වගේම mouse එක record වෙන්න ඕනද, mouse එක highlight වෙන්න ඕනද, මේ විදිහේ ගොඩක් settings මෙතන බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි screen record එකේ tool bar එක ප්‍රධාන වශයෙන්ම display වෙන්නේ. ඊට පස්සේ මම කතා කරන්නේ මෙතන repair කියන tab එක ගැන. මෙතන repair එකේ ඔයාලට පුළුවන් මෙතන video repair ඒ වගේම watermark wizard කියලා option එකකුත් බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම watermark wizard එක ගැන මම කතා කරන්න. මේ option එක click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ photo එකක watermark remove කරගන්න. ඒ වගේම video එකක watermark remove කරගන්න. ඒ වගේම ඔයාලට ඕන watermark එකක් add කරගන්න. ඔයාගේ images වලට videos වලට මෙතනින් මේ හැම option එකක්ම ඔයාලට දීලා තිනවා. ඉතින් ඊට පස්සේ මම කතා කරන්නේ මෙතන other කියන tab එක ගැන. මෙතන ඔයාලට Joyoshare video kit එකෙන් media player එකක් ලබා දීලා තිනවා. මේ media player එකෙන් ඔයාලට පුළුවන් ඕනම file format එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව play කරගන්න. ඉතින් මම විශ්වාස කරනවා මේ Joyoshare VidiKit tool එක ගැන ඔයාලට interest එකක් ඇති වෙන්නේ නැති කියලා. ඉතින් මේ software එක මිලදී ගන්න හිතුනොත් අනිවාර්යෙන්ම CREATIVEARTLK 20 කියන promo code එක use කරලා ඔයාලට 120ක discount එකක් ගන්න පුළුවන්. ඉතින් මේ 120 discount එක තියෙන සති දෙකක් යනකම් විතරයි. ඉතින් ටක් ගාලා try කරන්න මේ software එක ගන්න. personally මට feel වෙච්ච විදිහට ගොඩක් හොඳ software එකක්. all in one solution එකක් විදිහට මම දැක්ක හොඳම software එක. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.